මං සොනාලි විසිල්ව haddai ආයතනයෙන් අපි දැන් මම හිතන අවුරුදු 14ක් තිස්සේ hair replacement business එක කරගෙන යනවා. ඉතින් අපේ මූලික අරමුණක් තමයි කොණ්ඩේ නැතිවීම නිසා ගොඩක් අසහනයට පත්වන අයට හරි පසුතැවිලි වෙන අයට සහනයක් ලබා දීම. අපි ඒක සාමාන්‍යයෙන් ගොඩක් කෑ එකක් ඇතුව කරන්නේ. ඒ කියන්නේ ඔයගලන්ට නොයේ ගැටලු බලපාන්න පුළුවන්. ඒ කියන්නේ ආරයට යන ප්‍රශ්නයක් හින්දා වෙන්න පුළුවන්. නැත්නම් කියමු මොන හරි කිමිකල් ට්‍රීට්මන්ට් එකක් කොණ්ඩේට කරලා එහෙම කොණ්ඩේ නැති ගිය තත්වයක් හෝ රෝගී තත්වයක් වෙන්නත් පුළුවන්. ඒක නිසා ගොඩාක් අය මේක ලොකු කරදරයක් ඒගොල්ලන්ට ඒ කියන්නේ අසහනයක් ඒ කියන්නේ මේක මොනවාද මේකට කරන්න කියලා ගොඩක් අය හිතනවා ට්‍රාන්ස්ප්ලාන්ට් වලට යන්න මෙඩිකල් ට්‍රීට්මන්ට් එකක් ඒකට යන ලොකු වියදමක් තියෙනවා ඩවුන් ටයිම් එකක් තියෙනවා. ඉතින් ඒ වගේ අපිට ගොඩාක් අය එනවා. කියන්නේ ඇක්සිඩන්ට් එකක් වෙලා මේ කොණ්ඩේ ෂේව් කරන්න තිබුණා නැත්නම් කීමෝ ට්‍රීට්මන්ට් එකක් ගිහලා කොණ්ඩේ නැති වුණා. විශේෂයෙන් මේ වගේ පේෂන්ට්ස් ලට අපේ ස්කීම් එකක් තියෙනවා ලොකු වට්ටමක් එක්ක. අනිත් එක තමයි අපි ඒ සඳහා මාස 6ක පමණ කාලයක් ෆ්‍රී සර්විසස් කරලා දෙනවා. ඉතින් අපේ එක්ක කන්ටැක්ට් වෙලා අපිට කතා කරලා ඒතර අපෙන් යම්කිසි ඇඩ්වයිස් එකක් ගන්න පුළුවන් උපදේශනයක් අපෙන් සර්විස් එකක් කරගත්තේ නැති වුණත් අපි ගොඩක් අයට ඒ වගේ උදව් කරන්න කැමතියි. ඒක හින්දා අපේ නම්බරයට කතා කරලා ඕනේ වෙලාවක අපෙන් ඇඩ්වයිස් එකක් කන්සල්ටේෂන් එකක් ගන්න පුළුවන්. අපි කිසිම අයකිරීමක් නැතුව මේ හේතුවෙන්ම අපි පහුගිය සති කිහිපය තුළ වීඩියෝස් කිහිපයක් කෙරුවා. ඒ කියන්නේ මොන යම් එක අයගේ තියෙන ප්‍රශ්නෙට කොණ්ඩේ සම්බන්ධව කොහොමද අපිට ඒකට යම්කිසි දෙයක් ඔයගලන්ට කියලා දෙන්න පුළුවන් එක. දැන් මේකේ තියෙනවා සාමාන්‍යයෙන් ඇත්තට hair technician level එකේ යන එකක්. ඉතින් ඒක මම හිතන්නේ මේ business එකේ කරන අයටත් ඒක යම්කිසි idea එකක් ගන්න පුළුවන්. ඒ වගේම තමයි අසහනයටපත් වෙලා කොණ්ඩේ ගැන කලකිරලා ඒ වගේ ඉන්න කට්ටියට මේ ඕගොල්ලන්ගේ කොණ්ඩේට හැමතිස්සෙම විසඳුමක් තියෙනවා. ඒ කියන්නේ විසඳුමක් නැති දෙයක් නැහැ. අපි වෙවිලා හම්බුනොත් මොනා හරි ප්‍රශ්නයක් වෙලා හරි කොණ්ඩේ නැති වෙලා තියෙනවා නම් අපිට ඒකට ඔබට විසඳුමක් දෙන්න පුළුවන්. ඉතින් අපේ මේ වීඩියෝ සීරීස් එක නරඹන්න කියලා අපි ඔයගලන්ට ආරාධනා කරනවා. මොකද මේකේ ගොඩක් ඔයගලන්ට අයිඩියා එකක් එනවා. ගොඩක් ටිප්ස් ඇන්ඩ් ට්‍රික්ස් මේ ශාස්ත්‍රයේ කරන අය මොනවාද ඔයගොල්ලෝ දැනගන්න ඕනේ ගොඩක් අවශ්‍යම දේවල් ඒ වගේ තියෙනවා. ඉතින් ඒකට ඔයගලන්ට කාටවත් රැවටෙන්නේ නැතුව කියන්නේ අනිත් එක තමුන් දන්නවනම් මේ ගැන අයිඩියා එකක් මොකද්ද මේ human hair replacement එක කියන්නේ මොකද්ද? මොකද අපි සින්තටික් hair කවදාවත් haddai එකේ පාවිච්චි කරන්නේ නැහැ. ඒතකොට human hair replacement එකෙන් එන ප්‍රයෝජන එතකොට කියමු දැන් කාට හරි දතක් නැති වුණාම අපි දතක් දානවා වගේ කොණ්ඩයක් නැති වුණාම දැන් ස්වභාවිකම ඒ කියන්නේ ස්වභාවික 100% human එකක් එකක් දැම්මොත් කාටවත් කියන්න බෑ මේ hair එක දාලාද කියලා. ඒක ගොඩක් වෙලාවට තියෙන්නේ ටෙක්නිෂියන් අතේ. ඒ කියන්නේ කරන එක්කෙනා අතේ තමයි තියෙන්නේ අර කිසිම undetectable. ඒ කියන්නේ කාටවත් හොයාගන්න බෑ. අනිතික එයා රිප්ලේස්මන්ට් එකෙන් ශනිකව. ඒ කියන්නේ මාස ගණන් ඉන්න ඕනේ නැහැ. පැය දෙකමාරක් තුනක් යනකොට ශනිකව එයා එකක් කරගන්න පුළුවන්. ඉතින් මේ හා සම්බන්ධව හැම ඔයගලන්ට දැනගන්න ඕනේ හැම දෙයක්ම hair එකක් සම්බන්ධව hair replacement කොහොමද ඒකට කෑ කරන්නේ කාටද මේක සුදුසු ඒ ඔක්කොම අපේ වීඩියෝ සීරීස් එකේ අපි හොඳට පැහැදිලි කරලා තියෙනවා. ඒ කියන්නේ ඔයගලන්ගේ terms වලින් ඔයගලන්ට තේරුම් ගන්න පුළුවන් විදිහට තමයි ඒක මම කරලා තියෙන්නේ. ඉතින් මම හිතන්නේ ඒක ගොඩක් අය නැරඹුවොත් ඒකට ඒගොල්ලන්ට අයිඩියා එකක් එනවා. ඒතකොට තමන්ගේ සිටුේෂන් එකේදී මම මොනවද මේකට කරන්න ඕනේ කියලා අදහසක් ගන්න පුළුවන්. ඊට අමතරව මොන හරි ඔයගලන්ගේ කව කරන්න ඕන නම් අපේ වීඩියෝස් මාර්ගයෙන් ඒක ගැනත් අපිට දැනුවත් කරන්න අපි ගොඩක් හදන්නේ. ඒ කියන්නේ මේ අසහනයටපත් වෙලා ඉන්න අයට හරියටම 100%ක් ඒගොල්ලන්ටම හරියන පිළිතුරක් දෙන්න. ඉතින් ඒකින්ද මේ වීඩියෝ මාලාව නරඹන්න ඔයගලන්ගේ ෆ්‍රෙන්ඩ්ස්ලාත් එක්ක ෂෙයා කරන්න. ඒකට අමතරව ඔයගලන්ට මොන හරි දෙයක් අපෙන් අහන්න තියෙනවා නම් අපි ඕනේ වෙලාවක ලෑස්ති ඔයගොල්ලෝ එක්ක කතා කරලා කන්සල්ටේෂන් එකක් කරන්න පුළුවන් ෆ්‍රී. ඒකට අයකිරීමක් නැහැ. ඒතර අපේ පේජ් එකේ අපේ යන ඔෆර්ස් ඒ කියන්නේ විශේෂයෙන්ම රෝගාතුරව වගේ ඉන්න කට්ටියට අපේ ස්පෙෂල් ඔෆර්ස් වගේක් යනවා. ඒක haddai එක විසින්මයි අපි කරන්නේ. ඉතින් ඒවත් ඔයගලන්ට බලන්න පුළුවන්.
ඉතින් අපිත් එක්ක සම්බන්ධ වෙලා මේ වීඩියෝ නරඹලා අපේ වීඩියෝ සීරීස් එක මම හිතන්නේ ඔබටත් ඒක ලොකු උදව්වක් වේවි. Thank you.